ජන කැබිනට් ජන කැබිනට්. ජනනන් ඔන්න වැඩ කරලා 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 අවුරුද්ද අවසානයේදී සතුටු වෙන්න අවස්ථාවක් හම්බෙන්න යන්නේ. ඕක ඔහොම කියලා වැඩක් නෑනේ. ඔක් කියන්න ඕනේ මෙහෙම. ගැදර් වෙන්න, හැපනින් වෙන්න, ෆන් වෙන්න සුපිරි දවසක්. එහෙම කිව්වම තමයි ඔය ආතල් එක තියෙන්නේ. පොඩ්ඩක් ඉන්න දැන් ඔය දෙන්නම් මේ සතුටක් ගැන කතා කරනවා. ඔය ෆුල් ෆන් එක ගන්න කලින් අපි අපේ කැබිනට් තීරණය කියලා එමු. මේ බලන්නකෝ. ප්‍රජාවන් අතර අවබෝධය වර්ධනය කිරීමෙන් සමගි සම්පන්න ශ්‍රී ලංකාවක් නිර්මාණය කිරීමේ අරමුණින් ශ්‍රී ලාංකික දිනය නමින් ජාතික වැඩසටහනක් පැවැත්වීමට අතිගරු ජනාධිපතිතුමන් විසින් 2025 අයවැය කතාවේදී යෝජනා කර ඇත. ආ, ඒ කියන්නේ ඒකේ ව්‍යාපෘතියක්. එහෙම නැතුව මේ අහම්බෙන් සෙට් වෙච්ච එකක් නෙමෙයි. ඔව්, දැන් ඒක සංවිධානය කරන්නේ බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍යාංශය. ඒක දෙසැම්බර් මාසේ 12, 13, 14 කියන දවස් තුනේ කොළඹ මහනගර සභා ක්‍රීඩාංගණයේ සහ විහාර මහදේවි උද්‍යානයේ විශාල ප්‍රදේශයක් වෙන් කරලා මේ වැඩ කටයුත්ත කරන්න බලාපොරොත්තු වෙනවා. ආ, ඒකනේ ගැබි මං කිව්වේ. ඉයර් එන්ඩ් එකේ ෆන් දින තුනක් කියලා. ෆුල් ෆුල් හැපනින් වෙන්න යන්නේ. මේ වැඩසටහන කලාප හතරක් එකතු කරලා පෞද්ගලික සහ රාජ්‍ය අංශයේ ආයතන වල සහභාගිත්වයෙන් ක්‍රියාත්මක කරන්න බලාගෙන ඉන්නේ. මේකෙදි ජනවාර්ගික ආගමික සංස්කෘතික අංග ඉදිරිපත් වෙනවා. ඒ විතරක් නෙවෙයි සෑම ප්‍රදේශයකම දේශීය ආහාර අපේ අයට රස විඳින්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි විවිධ කර්මාන්ත ශිල්ප ක්‍රම අපිට දැක බලා ගන්න පුළුවන් මේ වැඩපිළිවෙලේදී. වාව් ජන, ඒ කියන්නේ අර මුළු ශ්‍රී ලංකාවම එකම උද්‍යානයකට. අවුරුද්දක් තිස්සේ මහන්සි වෙලා ඒ සැක සංකා ඇති වෙන ඒවා අතෑරලා දාලා වාද භේද දුරු කරලා අවුරුද්දේ ප්‍රගතිය සමරන්න ඉතින් ඉතින් මල් වෙඩිල්ලකුත් ගහලා. හරියට හරි. හැබැයි ලංකාවේ අපේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා නේ, එකමුතුකමයි සහයෝගිකමයි අර සමරන්න ඉතින් පොඩ්ඩක් ලැජ්ජාශීලීනේ. පොඩි ඔව්, පොඩි එකක් තියෙනවා. ඉතින් මේ හැබැයි මේ වැඩසටහන කොහොම සාර්ථක වෙයිද කියලා වැඩසටහන ඉවර වුණාම තමයි බලන්න වෙන්නේ. ඔව්, ඉතින් අපි හැමතිස්සෙම ඔය සංහිඳියාව ගැන කතා කරනවානේ. අපි එන පොරටෝකුත් දෙනවා. ලොකු ලොකු ටොක් පම්පෝරි අනම්මන නේ. හැබැයි ඉතින් අර ප්‍රැක්ටිකල් වෙලා නටන්න ස්ටේජ් එකට ආවහම තමයි තේරෙන්නේ ඔය පොඩි පොඩි කකුල් පැටලිලි එහෙමත් තියෙනවා කියලා. ඔයා ඉතින් හැමදාම පැටලිලි ගැන කතා කරන්නේ. දැන් බලන්නකො මේක දැන් කොච්චර ලස්සන වෙයිද කියලා. යාපනයෙන්, මහනුවරින්, මඩකලපුවෙන්, ගාල්ලෙන් මේ හැම පැත්තකින්ම එක තැනකට ඇවිල්ලා නටනවා, ගයනවා. ඒ විතරක් නෙවෙයි උයනවා. කටට කෙලත් උරනවා. ෆුඩ් ෆෙස්ටිවල්. නත් නියමයි. ඒ කියන්නේ දැන් මේක ශ්‍රී ලාංකික දිනයනේ. එතකොට ලෝකෙ හැමෝටම මේක බලන්න පුළුවන්. ඒ වගේම ලෝකෙ වටේම ඉන්න අයට මේකට සහභාගී වෙන්නත් පුළුවන්. මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම ඔය මේ කරන්න හදන්නේ එකමුතුකම ගැනමද? එහෙම නැත්තම් නිකන් ප්‍රතිරූපය ගොඩ නැගී ගැනීමේ පොඩි වැඩකුත් මේක ඇත්තේ තියෙනව නේද? නෑ, ඔයාට නෑ, මම කියන්නේ අපිට අත්දැකීම් තියෙනවනේ. ඔයාට හිතෙන එක හරි. මේ දෙකම වෙන්න පුළුවන්නේ. දැන් ඇත්තටම ශ්‍රී ලාංකික ජාතියේ ප්‍රතිරූපය ගොඩනගන එක අපි කරන්න ඕන. අනිත් එක චර දැන් අර හැම මීට පස්සේ මෙතෙන් පස්සේ හැම දිස්ත්‍රික්කයකම Tamanටම තියෙන පොඩි ශ්‍රී ලාංකික දිනයක් නගර චූටි මැප් එකේ ලොකුවට පේන්න පුළුවන්. ඔව්, ඉතින් කොහොම හරි කමක් නෑ මේක අර තවත් එක සෙල්ෆි උත්සවයක් නොවි. මං කියන්නේ සෙල්ෆි ගහන්න බෑ කියන එක නෙමෙයි. ඈ? මං මේ කල්පනා කරේ දැන් ඔයා හැපනින් හැපනින් කියලාම තමයි කිව්වේ. දැන් බලන්න මේ වැඩේදී මේ සැමරුම් උත්සවය සංවිධානය කරලා තියෙන පැති කීපයක් ගැන හිතලා. එකක් සංචාරක ආකර්ෂණය. දැන් අපි විදේශ අයටත් එන්න පුළුවන් කියලා කිව්වනේ. එකක් ව්‍යාපාරික අවස්ථා තියෙනවා. සංස්කෘතික එළි දැක්වීම් තියෙනවා. ඒ විවිධ සංස්කෘතියෙන් එළි දැක්වීම්. හැමෝටම ගයන්න පුළුවන්, නටන්න පුළුවන් නේ. කොටින්ම කිව්වොත් රජය මේකට වියදම් කරන්නේ ලොකු ලාභයක් ගන්නත් පුළුවන් වෙන විදිහට. අර පෙබරවාරි 14 තියෙන්නේ. අන් ඒ වගේ දෙසැම්බර් 14ත් අර ඉතින් මට කියන්න තියෙන්නේ ෆුල් හැපනින් වෙන්න තමයි යන්නේ. මොකද කියන්නේ? Tick tock tick tock count down එකක් තියාගමු. ඉතින් මේ වැඩසටහන ගැන ඔයාට මොකද හිතෙන්නේ කියලා දාන්න කමෙන්ට් එකක් අපේ ජන කැබිනට් එකට. ජන. ඔව්, මොකද හිනා? සයිස් එක කීයද? මොන සයිස් එකද? ආව්. සොරි සොරි. වැරදියට හිතන්න එපා. මං ඒ සපත්තු දෙකේ සයිස්. අද සපත්තු බිස්නස් එකක්ද? සපත්තු බිස්නස් එකක් නෙමෙයි කරන්න යන්නේ. පොඩි කතාවක් කියන්න. අපේ ආච්චි කියපු කතාවක්. ඒ කොහොමත් එක රටක once upon a time. Once upon a time හිටියලු රජ කෙනෙක්. මිනිහට බෑලු ඔය වැලි පෑගෙන. හරි අමාරු. පොර දවසක් කරාලු හොඳ වැඩක්. යවලු අණබෙරයක් මුළු කැලේ ඉන්න සියලුම සත්තු මරලා මම ගලවලා බිමට එලන්නේ කියලා පොරට වැලි පෑගෙන්නේ නැති වෙන්න. හරිනේ. හැබැයි ඔය අතර හිටියවලු පොඩි එකෙක්. ඇවිල්ලා ඌ රජතුමා ළඟට ඇවිල්ලා අහනවලු, රජතුමනි බැරිද අපිට හං කෑල්ලක් කපලා කකුලේ ගැට ගහගන්න? සත්තු පාවුනේ. යකෝ ඇත්තනේ වැඩේ කියලා ඔක්කොම අර හං වලින් කෑලි කෑලි කපාගෙන කකුල් වල ගැට ගහගත්තා. අන්න එදා ඉඳන් තමයි ඔය සපත්තු කතාව එන්නේ. මම ඔය කිව්වේ ඇත්තටම කතාවක් හින්දාම නෙමෙයි. ඔන්න ඔය අද කැබිනට් ඩිසිෂන් එකේ තියෙන පොඩි සපත්තු කතාවක්. කැබි කියවන්නකෝ, මම අදත් කණ්ණාඩිය ගෙනත් නෑ. අදත් කණ්ණාඩිය ගෙනත් නෑ. හරි, මේක අහගන්නකෝ. 2026 වසර සඳහා තෝරාගත් පාසල් සිසුන්, පිරිවෙන්වල ගිහි සහ පැවිදි සිසුන් සහ සීල මාතා සඳහා සපත්තු යුගලයක් සඳහා වවුචර් ලබා දීමට තීරණය කර ඇත. 2025 පාසල් වාරය අවසන් වන විට වවුචර් බෙදා හරිනු ලැබේ. අලුත් අවුරුද්දට අලුත් සපත්තු. දැන් මේ අධ්‍යාපන, උසස් අධ්‍යාපන සහ වෘත්තීය අධ්‍යාපන අමාත්‍යාංශය ජංගම දුරකථන මෘදුකාංග මගින් ස්කෑන් කරලා ප්‍රතිලාභීන්ට කෙලින්ම ලබා දිය හැකි QR කේත සමග මුද්‍රණය කරන ලද ආරක්ෂිත වවුචර් මේ වෙනකොටත් සකස් කරලා තියෙනවා. ඒ කියන්නේ 2026 දී පුංචි කකුල් 7,30,000කට ඇවිද්ද පය දහස් වලින්. ඔව්, ඇත්තටම මේ ළමයෙකුට සපත්තු කුට්ටමක් නෑ කියන්නේ. ඒක ඇත්තටම ලොකු කතාවක්. මම කියන්නේ මේ කතා කිය කියා ඉන්නවට වඩා හොඳ නැද්ද? සපත්තු දෙකක් දාලා සෙල්ලම් කරන ළමයෙක් දිහා බලලා නේද? ඒ සියලුම කතා අමතක කරන එක. දැන් ග්‍රාමීය ප්‍රදේශවල දුෂ්කර පැතිවල අපේ ළමයි සපත්තු දෙකක් නැතුව හැතැම්ම ගණන් යනවා කියලා කියන්නේ මේක ගැන හිතලා බැලුවොත් ලැබෙයි යටිපතුල් වීදුරු කටුවකින් කපනවා වගේ අපිට දැනෙන්නේ. හැබැයි ජන ඉතින් මේ සපත්තු වලට දෙන වවුචර් එකෙන් ඔය ඔක්කොම ප්‍රශ්න වලට විසඳුමක් දෙන්න බෑ. හැබැයි ඉතින් අර පුංචි හිතකට පොඩි සතුටක් ගේන්න පුළුවන් වෙන්න. ඔය QR සංකේත වැඩේ, QR කේත වැඩේ ඔය වැඩේ නැගලා යන වැඩක් ඈ. ඔව්, දැන් මේ වැඩේ හරි සරලයි. නමුත් මගේ අදහස තමයි වේගයෙන් වෙන්නත් ඕන, සාධාරණ ක්‍රමයකින් ලැබිය යුත්තාට මේ දේවල් ලැබෙන්නත් ඕන. එච්චරයි මගේ කතාව. ඒ කියන්නේ ජන ඇවිද්ද පය දහස් වටි සපත්තු ගොඩක් වටි. සපත්තු කුට්ටමක් තියෙනවා වගේ මේ වැඩේටත් කුට්ටම් ගොඩක් තියෙයි. මම මේ කියන්නේ මේ දේශීය සපත්තු නිෂ්පාදකයෝ ඉන්නවා, බෙදා හරින නියෝජිතයෝ ඉන්නවා. ඔය ඔක්කොම එකට එක ගැලපෙන කුට්ටමක් වුණොත් තමයි මේ වැඩේ සාර්ථක වෙන්නේ. ඇත්තටම සපත්තු කුට්ටම ගැලපුණ නැත්තම් සිද්ධ වෙන දේ ඉතින් අමුතුවෙන් කියන්න ඕනේ නෑ නේ. අන්න ඒක තමයි මං ඇහුවේ ජනගෙන් සයිස් එක කීයද කියලා. මතක තියාගන්න. සපත්තු කුට්ටමක් ගන්න කලින් සයිස් එක ගැනත් පොඩ්ඩක් හිතන්න. ගොඩක් හදවතට සමීප අපි අවධානයට ලක් කරන්න ඕන කණ්ඩායමක් තමයි ළමයි කියන්නේ. අනිවාර්යෙන්. දරුවෙක් කිව්වහම කතා ගොඩයි දැන්. ඔව්, කතා ගොඩයි, කතා ගොඩයි. ඔය කතාව පටන් ගන්න තැන මං කියන්නේ. දැන් අලුත බැඳපු ජෝඩුවක් ගමු. මොකද්ද අහන්නේ? ළමෙක් හදන්නේ නැද්ද? තාම ළමෙක්. හරි. කසාද බැඳලා ළමයෙකුත් හම්බුණා අම්මයි තාත්තයි කෙනෙක් හම්බුණාම මොකද්ද අහන්නේ? එක ළමයි ඇඳින්න කියලා. එකයි නේද? තව එකෙක් හදමුද? හැබැයි ඉතින් ඔය කවුරුත් අහන්නේ නෑ ඔය හදාගන්න ළමයින්ව ඒ දෙමව්පියෝ කොහොමද ඒ අය බලාගන්නේ කියලා. නෑ කැබි. මෙයාට හොඳ හොඳ අත්දැකීම් තියෙනවා වගේ. හරි හරි. ඔයාලා මං කියනකන් හිටියේ නෑනේ. මේක අහගන්නකෝ. පසුගිය දශක කිහිපය තුළ ශ්‍රී ලංකාවේ ඔටිසම් සහ අනෙකුත් ස්නායු සංවර්ධන ආබාධ සහිත දරුවන්ගේ සංඛ්‍යාව වැඩි වෙලා තියෙනවා. ඒ නිසා දිස්ත්‍රික්ක 25 පුරාම ළමුන් සඳහා සෞඛ්‍ය අධ්‍යාපන සහ සේවා පහසුකම් වැඩි දියුණු කිරීම සඳහා පස් අවුරුදු ජාතික වැඩසටහනක් ක්‍රියාත්මක කිරීමට සැලසුම් කරලා තියෙනවා. මේක ටිකක් ලොකු වැඩසටහනක් චානක. ආරම්භක පියවරක් ලෙස ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුව කොළඹ ලේඩි රිජ්වේ රෝහලේ ප්‍රතිකාර මධ්‍යස්ථානයක් පිහිටුවීම සඳහා 2025 අයවැයෙන් රුපියල් මිලියන 200ක් වෙන් කර ඇත. රුපියල් මිලියන 200ක් කියන්නේ නම් එච්චර ලොකු මුදලක් නෙවෙයි. මං හිතන්නේ තව මොනවා හරි තියෙනවා. පොඩ්ඩක් විස්තරව කියමු. දිස්ත්‍රික් මට්ටමින් ළමා සංවර්ධන සහ මැදිහත් වීමේ මධ්‍යස්ථාන පිහිටුවීම. පළාත් මට්ටමින් ප්‍රජා ළමා මධ්‍යස්ථාන පිහිටුවීම. 2025 2027 කාල රාමුව සඳහා ජාතික සැලසුම් දෙපාර්තමේන්තුවේ නිර්දේශ මත පදනම්ව කැබිනට් මණ්ඩලය මේ ව්‍යාපෘති අනුමත කරලා තියෙනවා. ජන, දැන් ගොඩක් දුෂ්කර පළාත්වල මේ විශේෂ අවශ්‍යතා තියෙන දරුවන්ට නිසි ප්‍රතිකාර, නිවැරදි රෝග විනිශ්චයක් තබා ඒ ගැන අවබෝධයක්වත් නෑ. නෑ, ඇත්තටම ඔය ගොඩක් අය ඔටිසම් දරුවන්ව දකින්නේ හරි අමුතු ළමයෙක් විදියට. නිකන් අමුතු දෙයක් විදියට. මම කියන්නේ ඇත්තටම මේගොල්ලන්ට තියෙන එකම එක අමුත්තයි. ඒක තමයි මේගොල්ලන්ට අධ්‍යාපනයේදී විශේෂ අවධානයක් අවශ්‍යයි. ඔව්, ඒක හරි. දැන් මේ අපි ඇත්තටම කිව්වොත් මේකේ මාතෘකාව පූර්ව ළමා විය සංවර්ධනය කියන එකනේ. එතකොට අපි කල්පනා කරන්න ඕන මේ වැඩේදී ජාතික සැලැස්මක් අනුව අගනුවරින් පටන් අරගෙන මුළු ලංකාව පුරාම ඉන්න අපේ දරුවන්ට පිහිටක් වෙන කටයුත්තක් තමයි මේක. ඒක තමයි රජයේ බලාපොරොත්තුව. හැබැයි ඉතින් මෙහෙමයි. ඔය හදන්න හදන ගොඩනැගිලි, ඒ වගේ බිත්ති, එහෙම නැත්නම් ඒවට ගාන තින්තයි නිකන් සෙල්ලම් බඩු ටිකකුයි නම් වැඩක් නෑ මේ ළමයින්ට. ඒක ප්‍රමාණවත් මදි. මේ ළමයින්ට අවශ්‍ය ඒ ළමයින්ව තේරුම් ගන්න පුළුවන් උපදේශකයෝ. එහෙම නැත්නම් ගුරුවරු. විශේෂයෙන් ඒ ළමයින්ව තේරුම් ගන්න පුළුවන් දෙමව්පියෝ. මේ දෙමව්පියොත් ඇත්තටම දැනුවත් කරන්න ඕනේ මේගොල්ලෝ. හරි. දැන් මේ කියන විදිහට මේක මේ අපි හරි විපරමෙන් බැලුවොත් සෞඛ්‍ය ගැටලුවක් නෙවෙයි මේක. මේක ජාතික මානසිකත්වයේ ගැටලුවක්. ඔව් ජන, ඒ වගේම තමයි මේ කැබිනට් තීරණය වැදගත් වෙන්නේ ඔටිසම් තියෙන ළමයි නිසා පීඩාවට පත් වෙලා ඉන්න දෙමව්පියන්ට මේ සහනයක් විදිහටම නෙවෙයි. මෙතෙක් අවධානයට ලක් වෙන්න ඕනි. හැබැයි අවධානයට ලක් වෙන්නේ නැති කණ්ඩායම් ගැනත් කතා කරන්න දැන් පෙළඹෙනවා කියන එක. ඇත්තටම පුංචි ළමයෙක්ට එයාගේ ළමා කාලය ගැන තියෙන්නේ මතකයක් විතරනේ. දැන් අපිට උනත් තියෙන්නේ මතකයක් විතරයි. හැබැයි ඔය මුල් ළමා විය සංවර්ධනය නොවිච්ච වැඩිහිටියොන් අන්න ඒගොල්ලොන් ගැන නම් මුළු සමාජෙටම මතකයි. නත් ඒ ගැන වැඩි හිතන්න එපා ඔයා. මොකද ඔයාගේ මුල් ළමා විය හරියට සංවර්ධන වුණා නම් අපිට නට් කෙනෙක් නෑ අද. අනේ මේ උඹේද මගේද මුල් ළමා විය සංවර්ධනය වෙලා නැත්තේ? හරි ඔයාලා දාන්නකො ජන කැබිනට් එකට කමෙන්ට් එකක්. බලා ගන්න ලබන සතියේ කාගේද මුල් ළමා විය සංවර්ධනය වෙලා නැත්තේ කියලා. ඒ කියන්නේ තරහ ගන්නවා කියන්නේ මේක. එහෙම කරන්න බෑ. නඩු නවත්තන්න එපා.